සරයක අද සුදු යන්න සිටි කොහමද බල සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. ඉතින් අද ගෙනාව පොඩි වෙනස් විදිහක් අපි තැන් තුනකින් ගත්ත මේ ස්ට්‍රීට් ෆුඩ්ස්. ඒ කියන්නේ වීදි කෑම ඔයාලා දන්නේ නැති මේ විදිහට රෝල්ස්, පැටිස්, වඩේ එහෙම තියෙන කඩවල් තියෙනවා. ඉතින් ඒ විදිහට තැන් තුනකින් ගත්ත මං කෑම වර්ග තුනක්. ඒ කෑම වර්ග තුන සමහර කඩ නම් මට වීඩියෝ කරගෙන බලලා මුලින් රෝල්ස් ගත්තට යන වීඩියෝ කරගෙන බැරිුණා. ඒ වෙලාවේ වාහන ට්‍රැෆික් එකත් එක්ක මේ තියෙන තැගාලේ ටවුන් එකේ ස්ටෑන්ඩ් එක ඉස්සරහ තැනක්. ඉතින් ඒ විදිහට තැන් තුනකින් ගත්ත ස්ට්‍රීට් ෆුඩ්ස් මං අරන් ආවා ගෙදර. කොහොමද රසයේ වෙනස කියලා බලන්න. ඉතින් අපි කාලා බලමු කොහොමද රසයේ වෙනස කියලා. ඒ කට්ටිය මේ මම කැම ටික ප්ලේට් වලට මේ විදිහට තියාගන්න, ප්ලේට් එකට මේ විදිහට තියාගන්නවා. මේ තියෙන රෝල්ස් එක ඇත්තටම තාමත් ප්‍රශ්නේ. මම කඩෙන් ගන්නකොට මගේ අතත් පිච්චුණා. ඒ කියන්නේ ඒගොල්ලෝ ඒ වෙලේ බැදලා දෙන්නේ මම ඉන්නතනම තමයි රෝල්ස් ටික තෙලෙන් බැදලා ඒ වෙලේ බැදලා දෙන්නේ. ඇත්තටම hot and crispy දෙකම තියෙන එකක් රෝල්ස් නා. ඒතකොට මේ වඩේ අර ඔයාලා දැකලාදී මේ සම්බල් මැද දාපු උණ්ඩු වලේ තියෙන අන්නේ සම්බල් වඩේ තමයි මේ සමෝසෙක මම ගන්නකොට ක්‍රිස්පි තිබ්බා. හැබැයි දැන් නම් පොඩක් ක්‍රිස්පි ගතිය අඩුයි. ඉතින් මම මේ විදිහට ඇරේන්ජ් කරගත්තේ. මට ඇත්තටම ෆොටෝස් ටිකක් ගහ ගන්න ඕනස එකක් කියන්න ඔයාලට. මොකද ෆොටෝස් ටික Instagram අප්ලෝඩ් කරන්නත් එක්ක. ඉතින් ඔයාලා Instagram ගැන කියනකොට ඔයාලා තාමත් අපේ Instagram එක follow කරන්නේ නැත්නම් දැම්ම පළල description එකේ link එකක් තියෙනවා. ඔයාලා අපේ Instagram එක follow කරන්න. එතකොට අපි යන travel කරන තැන් වල photos වගේ මේ වගේ කෑම වල ලස්සන photos අපි ගහගන්න ඒවා අපි අප්ලෝඩ් කරනවා. ඉතින් අපි දැන් බලමු කෑම එකේ රස කොහොමද කියලා. යමු ගිය ඇතුළට. මොනේ ඉතින් දැන් කන්න යන්නේ. ප්ලේන් දෙයක් හදාගත්තා. මේ ටිකත් එක බොන්න නෑ. සුදු නිදිනේ. සුදු නිදි අඩනින්ද හිටියේ හැරි දන්නේ මේ පුතියා තාම නිදි. ඔව් ඉතින් අපි සුදුගේ පංගුව ඉතුරු කරලා අපි දෙන්නගේ පංගුව කන්න හදනවා. කන්නයි හදන්නේ. ඉතින් කටහඬ පොඩ්ඩක් ආවොත් හොඳටම ලෙඩ වෙලා ලෙඩ වෙමින් පවතිනවා. කන්නවා. ඉස්සලක් හන්දා කන්න පාකලා ආයික මේ රිස්තා අපි එකක් ඒ තනිකර දාන්නේ හැබැයි ටික බාගයකට වගේ දාලා පොඩ්ඩයි බාගයටත් අඩුයි මට හිතෙන්නේ. වතුන එකකට වගේ මෙහෙම ගත්තා. හරි කීක. සරයි. සරද? මේ වගේ සැරේනවා. මම ඔයාලට කිව්වනේ මේ මුලින්ම කිව්වනේ මේක මේ තැන් තුනකින් කැම තුන ගත්තේ. තැන් තුනෙන් හොඳම තැන මොකක්ද කියලා බලමු අපි මේ තුනම කාලා. දැන් මෙතන සැර වැඩි. සැරයිල ගොඩක්. නිසල සැර. ඔට්ටුයි සුදු කන්නේ ඕක. මිස් නැතන එක. ඔය මිරිස් නැත්තෙනින් කන්නේ. මිස් එකක්. සැර නෑ. කොට්ට සම්බෝල සැර නෑ. දෙන්න බල. මේ මෙයා ජයින් කන්නේ මගේ එක. මම සැර නැහැ කොහෙන්ද? මට සැරයිනේ. ඔය චෝටි බබා සැරයිලු. සැරයිල. කොටුවෙන් ආපුගේ සැර නෑ. පස්සේ සැරෙන්නේ. පස්සේ සැරයි. ආයගේ ගොඩක් තියෙනවා. එයා බාගෙට කන්න හරි. සැරයි. කූලත. මේක උගුරක් බොන්න එතකොට සැර පොඩ අඩු වෙනවා. මේක සැර අඩු වෙනවා ඔකෙන් මෙවහම. ඡන්ද ගන්නේ නා. සැරයික. ඕකේ නෙක්ස්ට් එක. මේක සැරයි. සැර ගොඩක්ම වැඩි. ඊළඟ වාසනාවන්ත කෑම එක. අපේ ජයින් එක බඩට යන මොකද ගන්න? සමෝසා.
චුට්ටි මේක තමයි මට හම්බ වුනේ. එක එක සයිස් තියෙනවනේ. චුට්ටි. ඒක මොකක්ද? ඒක ක්‍රිස්පි වැඩි ඒක බැදලා චුට්ටක් වෙලා වගේනේ. කලින් බැදලා. පාලගේ වදන් මේ කොන්ටි ක්‍රිස්පි. කොන් ක්‍රිස්පි. මොකද? මිස් කලරනේ? අම්මස් තියෙනවා. මිස් තියෙනවා. මේ මොකද ෆිලින් එක රසයද? ෆිලින් එක රසයි. අලත් නෑ. මාළු කොහොමද නෑ? අලත් නෑ මාළු කොහොමද නෑ. මේ ලුණු විතරයිනේ. ලුණු තියෙනවා. කරපිංච තියෙනවා. අම්ම මිරිස් තියෙනවා. මේ තියෙනවා මිරිස්. වැඩිපුරම ලුණු තමයි තියෙන්නේ. කැල් මිරිස් ඒවා දාලා ලුණු වලින් ෆිලින් එක හදලා තියෙන්නේ. මේ අම්ම මිරිස් නැත්නම් ඉතරම ගාණක් නෑ. මේක රුපියල් 20යි. කොහොම මේ කී? මේකත් 30යි. රෝල්ස් එක 30යි. රෝල්ස් එක තියයි මම මට මේ නැවුම් ගතිය කියන්නේ ඒ මේකෙන් නම් රෝල්ස් එක හොඳයි. මොකද රෝල්ස් එක ඒවල එතන බැලුවා දෙන්නේ මට ඔයාලා වීඩියෝ කරගන්න බැරි වුණා. එතන වාහන පොඩ්ඩක් වැඩි නිසා මමත් බයිකින් යන ගමන් හිටිය නිසා මේ වීඩියෝ කරගන්න බැරි වුණා. රෝල්ස් එක එතන ඒවල බැලලා දෙන්නේ. මං අතට ගන්නවා මගේ අතත් පිච්චුනේ එතන රසනේ බෑග් එකත් එක්ක. ඉතින් මේකත් හොඳ රසවල නැහැ නේ මට. ලුණු ටික දීලා තාමත් රස දෙනවා රෝල්ස් එක. මේක මේ ලොකු මේකලු මන් දන්නේ. ඔව් ඒක තමයි ලොකු මේක. කමන්නේ ඔයා කන්න ආස මේක. සමහර ඒවා ෆිලින් එක ගොඩක් සරයි. ඕකේ නෑ මන්න. ඕකේ නෝම. හොඳයි. අපේ සෝස් නැතුව කන්නේ. සෝස් දාන්න නැතුව කන්නේ. ඒක නමුයි. සෝස් දාන්න නැතුව කන්නේ. අම ඉන්නේ බැදලා තියෙන්නේ. සෝස් මුකුත් නැතුව නිකන් කන්නේ. වඩේකට සෝස් එක ඕන වෙයි මට හිතෙන්නේ. මේක දාගෙන කනවා. හොඳයි. ඔක සෝස් නැතුව නිකන් කන්නේ මම ෆිලින් එකේ ගොඩක් දේවල් නැහැ. ලුණු වලින් තමයි තියෙන්නේ. ඒවට මේ රසයිනේ. ඒක රසයි. හොඳයි. කචල් මොනේ මේ උළු වලේක. දැන් ඊට ඔයා හොම්මම කන්නේ. ඊට පස්සේ රෝල්ස් එක. ඒකේ තත්ත්වය කොහොමද? රෝල්ස් එක. රෝල්ස් එක මම දාලා තියෙනවනේ මම ඔයාලට පෙන්නලා. රෝල්ස් එක වල පෙන්නේ මේ මම දාලා තියෙනවා. දුණු තියෙනවා. අර වලින් අද ෆීල් එකක් තියෙනවා. රෝල්ස් එක පොඩ්ඩක් කරලා රුපියල් 10ක් වැඩි වෙන්නේ මෙන්න මේ නිසා. අලලුනේ හැමදේම දාන්න තමයි හදලා දෙන ෆිලින් එක. අනික ඒ වෙලාවේ හදලා දෙන හින්දා. අනික ඒ වෙලාවෙන් බැදලා දෙන නිසා මේ චුට්ටක් ගණන් වැඩි ඇති. රුපියල් 10යි වැඩි. අපේ පැත්ත ඔයාලේ පැත්තේ වල මේ අර ඉස්සර රුපියල් 10ට කරත්ත වැඩි කියලා කියන්නේ. ඒ වගේ තැන් තුනකින් තමයි මම මේ ගත්තේ. දැන් උනා රුපියල් 10ට නේ. දැන් මේක 20ක් වෙනවා. ගොඩක් තැන් වල අපේ පැත්තේ හැමතැනම 20යි. මේ රෝල්ස් එක 30ක් වුණා. වැඩිමුණු 35ක්. ඔව් වැඩිමුණු 35ක් වෙයි. ඔයාලා පැත්තේ ගණන් කොහොමද කියලා ඉතින් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් මග අරින්න එපා. මතක ඇතුව ඔයාලා පැත්තේ මේවා ගණන් කොහොමද කියලා පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. එක එක තැන් වල ගණන් වෙනස්. මොකද ගාල්ලෙත් තැනක් තියෙනවා. මෙන්න මේ සමෝසා 25යි. 25යි. සමතෙන් 20ට තියෙනවා. ඉතින් මේ රෝල්ස් එක 30යි. රෝල්ස් එකට ඇත්තටම මා රසයි. මේ රෝල්ස් එක හොඳයි. රෝල්ස් එකට නම් ලකුණු ඔක්කොම දෙද හැකි. රෝල්ස් එක තුල කිවි. ඉතින් අනිවාර්යෙන් මට කිව්වාගේ මේ ඔයාලා පැත්තේ මේ වගේ ගණන් කොහොමද කියලා කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන් හොඳද? ඒතකොට අපිට දැනගන්න පුළුවන් කොහොමද ගණන් කියලා. ඉතින් අපි කමු. කන්න ජය. මේක හොඳයි සැර කන කෙනෙක්. ගුංජන්දි කන්න. හොඳයි. ගුංජන්දි. මේකම ගොඩක් සැර දෙක එකක් නෙවෙයි. සැර නෑ. සැරත් සාමාන්‍යයි. රස තියෙන නෙවෙයි. අර කිව්වා ඔයාලගේ පැත්තේ තියෙන මේ වගේ ගණන් අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. මොකද මේ පැත්තෙන් පැත්තට ගාන වුණත් වෙනස් වෙනවා. ඒක නිසා නෑ අමතක කරනකද කමෙන්ට් එක දාන්න. ඉතින් මේ
ඉතින් ඔය වගේ මේක හොඳයි සැර කන කෙනෙක්ට. මොකද මේකේ තියෙන අර මේ අපි ගෙදර මේ මොකද මේ කට සම්බර හදනවානේ සීනිවත් දාන්නේ නැතුව සීනි දාන්නේ ගොඩක් කට්ටිය මං චුට්ටක් දෙන්නට මේ අන්න ඒ වගේ ඒ වල දානවාදී උණු වඩේ කියනවා පැන් රහයි සැරයි දෙක යාන්තමට ඒ කියන්නේ මේකට පැන් රහත් යාන්තම් ගෑවිලා යන ඒ රස මේකේ එන්නේ නැහැ. හොඳට සැර කන්න පුළුවන් කෙනෙක් නම් මේක මාරු සැර කන්න කැමති කෙනෙක්ට ඒක ෆිට. ඒක ෆිට. මේක අපි සෝස් එකක් ටිකක් කනවා. අනිත් දෙක මේ ඕන කෙනෙක්ට කතා හැකි. පොඩි කෙනෙක්ටවත් කතා කරේ කිසි කචල්ලක් නැහැ. අනිත් දෙකම කන්න පුළුවන්. මේ දෙක වැඩි සැර නැති නිසා ඒ දෙක කන්න පුළුවන්. මේක කොහෙත්ම සුදු කන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය විදිහ තමයි. ඇත්තටම කැම ටික හොඳයි නේ. කැම ටික හැබැයි රසයි. හොඳයි. මේ ටිකේ මේ තුර වල කොහොමද කියලා රස තමයි කිව්වේ. මේකේ සැර යනවම වඩේ කහයි රසයි ඒකේ. මේ ටික අපි කමු. අපි ප්ලේන් ටික බොමු. එහෙනම් දැන් කාලා බොමු. කාලා බොමු. බීලා කමු. කාලා බොමු. බීලා කමු. ආලසුබ දවසක්. එතද? දහම්. සුදු ගෙතුන මේකෙන් අයින් කරා. සුදු ගෙතුන අයින් කරලා තියුනේ. කවුද ඒ වාසනාවන්තයා? ශකබුම්මන වාසනාවන්තයා කවුද? හරි. ඒ ඔටෝමැටික් සෝස් ගා ගන්න කියලා කියන්නේ. නැගෙත් පැත්තේ ගේවලා කමන්නේ මම මේ. අද සුදු යනවා මට ෂොක් කිව්වා සතුරු හිතේ මේ තුන දැක්කා. නන පැත්තේ සෝස් නැවිලා. ඒ ටික සෝස් ගන්න පාළුව. මම ආසයි මේකට. මට ගෙදර හදන් කන්නත් තිතුණා. හොඳව. මලක හදමු. හද. හිත හදයි දන්නෙත් නෑ. ඒතරම් ආසාවක් ආවා. ඕවනේ එතන මෙතන ආසෙ. මගේද? ඔව් කොයාගේ. චුට්ටක් අපි ගන්න. නෑ මේක පොඩි. Sorry darling. මේ අම්මිස් තියෙන හොඳට මේ. ඕනේ. මේ කරපින් කියලා ඇතුලේ තියෙන අම්මිස් කියලා. සෝස් දෙක. මොනවද ඒක? අනිවාර්යයෙන් ඕන මේක. වහින්න හදන්නේ. අක්කම්සියදීද? නෑ ගත්තා. ඒකට ඕන. හලෝ සදා. ඔව් මේ අවස්ථාවේදී දරුණු ක්‍රීඩකෙක් පිටියට පිවිසෙනවා. Good morning. Good morning සදු. මොකද? Good morning. Good morning සදු. Good morning. Good morning. Good morning. සුදු දැන් හවස good morning උනේ කොහෙන්ද? දැන් good evening. මොකද සුදු ආගේ තුන. දැන්. සුදු එනි හඬන්න වගේ. මුදට නිදාගෙන. good morning. හොඳට නිදාගෙන හැරුණා නේ. පැය 3ක් නිදාගත්තා. සුදු නිදාගත්තේ? ඈ? සුදු නිදාගත්තේ? පැය 3ක් නිදාගත්තා. මොනේ? අප්පලේ සෝසෝනේ? සුදු පැය 3ක් නිදාගත්තේ? ඔහුලු. ඔව් එයා දෙකට නිදාගත්තේ දැන් වෙලා 5යි. හොඳයිද ඔය ටික? ආසද ගන්න? දන්නවා මම නෝන්දේ. good morning. අවසර good morning කියලා මේ. අවර මැද දාලා උනේ. සුදු ගන්න මැදට ගාලානේ. ඒත් මට ස්කෝලේ. යත්තම.
මොනේ මොකද මොකද රසද අනේ වයසක මං වාඩි වෙන්නේ නැහැ සුදු කියන්න වගේ අදහස් සරයි ඒ කන්නේ ඒ කන්නේ බැලු ඒ කන්නේ සරසා ඒක මිනිස් නෑ නකන් සුදු තාම නිදිමතයිද ඉතින් ඔන්න ඔහම තමයි අපේ ස්ට්‍රීට් ෆුඩ් අත්දැකීම. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. ගිහින් එන්නම්.